අද අපි කතා කරමු කොහොමද Adobe After Effects පාවිච්චි කරලා අපේ වීඩියෝ බෑග්ග්‍රවුන්ඩ් එකක් රිමූව් කරගන්නේ. ඒ වගේම තමයි ඒ බෑග්ග්‍රවුන්ඩ් රිමූවින් ඉෆෙක්ට් එක පාවිච්චි කරලා ඒක Adobe Premiere එකට අරගෙන කොහොමද මෙන්න මේ විදිහේ behind text effect එකක් create කරගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකකින් ප්‍රධාන වශයෙන්ම කතා කරනවා කොහොමද මේ softwares දෙක link කරලා වැඩ කරන්නේ කියලා. මම මේ වැඩේ කරන්නේ Adobe ලගේ තියෙන dynamic link කියන option එක පාවිච්චි කරලා. ඉතින් මෙතනදී මම After Effects වලින් මගේ බෑග්ග්‍රවුන්ඩ් එක remove කරගෙන software එක minimize කරනවත් එක්කම Adobe Premiere වලට ගියහම අපිට බලා ගන්න පුළුවන් වෙනවා ඒ result එක Adobe Premiere වල update වෙනවා. එහෙමත් නැත්නම් Adobe After Effects සහ Adobe Premiere මේ softwares දෙකම sync වෙනවා. ඉතින් අපි කතා කරමු කොහොමද මේ විදිහේ effect එකක් create කරගන්නේ මේ softwares දෙක use කරලා කියලා. ඉතින් මේ effect එක create කරන්න ප්‍රධාන වශයෙන්ම මම use කරන්නේ Adobe Premiere 2024 එක සහ Adobe After Effects 2024. ඉතින් මතක් කරන්න ඕන ඔයාලා හැමදෙනෙක්ටම මේ වැඩේ කරන්න. ඒ කියන්නේ Adobe ලගේ තියෙන dynamic link කියන feature එක පාවිච්චි කරන්න අපේ මේ softwares දෙකම එකම version එකේ වෙන්න ඕන. ඉතින් ඔයා Premiere 2023 පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන්ම After Effects එකත් 2023 එන්න ඕන. හරි මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය කරන video clips ටික ඔයාලගේ timeline එකට import කරගන්න ඕන. ඉතින් මම ඔයාලට මෙතන example එකක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහේ effect එකක් තමයි මම create කරන්නේ. ඔයාලට පේනවා ඇති මේ appear වෙන හැම logo එකක්ම මගේ පිටිපස්සෙන් තමයි appear වෙන්නේ. ඉතින් මේ වැඩේ තමයි අද අපි කරගන්න යන්නේ ප්‍රධාන වශයෙන්ම. හරි මේ timeline එක මේ විදිහටම තියෙද්දි මම අලුත් timeline එකක් create කරගෙන තියෙනවා. ඒකට අර පළවෙනි timeline එකේ තිබ්බ video clips ටිකම මම ඒ විදිහටම import කරගෙන තියෙනවා. ඉතින් මම animation එක create කරන්නේ නැහැ. animation එක බොහොම සරල animation එකක් තියෙන්නේ. ඒක අපි ඉදිරියේදී කතා කරමු. ඉතින් ඒක නිසා මම කරන්නේ මේ part එක සම්පූර්ණයෙන්ම skip කරගන්න ඕන නිසා මේ තියෙන මගේ logos ටික නැත්තම් icons ටික animate කරගත්ත layers ටික මේ ටික මම මේ විදිහට highlight කරලා control C press කරනවා. ඊට පස්සේ අලුත් timeline එකට ගිහිල්ලා මෙන්න මේ වගේ section එකකට ඇවිල්ලා control V press කරලා ඒ icons ටික paste කරගන්නවා. ඉතින් මේ animations ටික ලොකු දෙයක් නෙවෙයි. මම ඔයාලට ඕන නම් example එකක් පෙන්නන්නම් පොඩි ඔයාලට සරල idea එකක් ගන්න. මම After Effects logo එක මෙන්න මේ විදිහට drag and drop කරනවා. ඊට පස්සේ After Effects logo එක මේ විදිහට highlight කරලා යනවා effect control එකට. ඊට පස්සේ scale එක මම ටිකක් මේ විදිහට හදා ගන්නවා. හදාගෙන මම motion කියන එක මේ විදිහට එකපාරක් select කරනවා. ඒක select කරාට පස්සේ මට logo එක program monitor එකට ඇවිල්ලා මේ විදිහට ඕන විදිහකට adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක තව ටිකක් පොඩි කරගන්නවා මේ විදිහට මගේ ඇඟට cover වෙන විදිහට. ඊට පස්සේ මම කරන්නේ effect control එකට ඇවිල්ලා position වල stopwatch එක active කරනවා. ඊට පස්සේ scale වල stopwatch එකත් active කරනවා. ඊට පස්සේ rotation stopwatch එකත් active කරනවා. ඊට පස්සේ මම කරන්නේ frames 5ක් විතර ඉස්සරහට එනවා මේ ඉන්න position එකේ ඉඳලා. ඒකට මම කරන්නේ keyboard එකේ arrow key එක නැත්නම් දකුණු පැත්තේ arrow key එක 5 පාරක් press කරනවා. 1 2 3 4 5 6 7 8 අපි frames 8ක් විතරම යමු ඉස්සරහට. එතකොට animation එක තව ටිකක් smooth වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන motion කියන එක එකපාරක් click කරනවා. click කරලා මට මේ logo එක animate වෙන්න ඕන කොතනටද කියන එක මම මේ විදිහට program monitor එකට ඇවිල්ලා මේ විදිහට drag කරනවා. ඊට පස්සේ මට මේ logo එක ටිකක් rotate වෙන්න ඕන. ඒකට මම කරන්නේ effect control එකට ඇවිල්ලා මෙතන මම rotation keyframe එකකුත් create කරගත්තා. ඊට පස්සේ මේ value එක ඉස්සරහට ගිහිල්ලා මේ විදිහට select කරලා drag කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති අපිට අවශ්‍ය විදිහට rotation එක මේ විදිහට create කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ animation එක තව ටිකක් smooth වෙන්න මම කරන්නේ මේ පළවෙනි keyframe set එක highlight කරලා ඒක උඩ right click කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන temporal interpolation කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේකට යනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ease in ease out කියලා තියෙනවා. මම පළවෙනි keyframe set එකට ease out එකක් දෙනවා. ඊට පස්සේ දෙවෙනි keyframe set එක highlight කරලා ඒකත් right click කරලා ඊට පස්සේ temporal interpolation ගිහිල්ලා ease in කියන එක දෙනවා. ඊට පස්සේ අපි මේක play කරලා බලමු. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහේ සරල animation එකකින් තමයි මම මෙන්න මේ layers ටික create කරගත්තේ. ඉතින් මම මෙන්න මේක delete කරනවා. මොකද example එකක් පෙන්නපු එක නිසා. හරි ඊට පස්සේ මම කරන්නේ මගේ මේ logos ටික නැත්තම් මෙන්න මේ icons ටික ටිකක් ඔයාලට පැහැදිලිව පේන්න ඕන නිසා ඒ ටික highlight කරනවා. highlight කරලා ඒකේ label color එක change කරගන්නවා. layers ටික right click කරලා label ගිහිල්ලා මෙතන මම දෙනවා mango කියන color එක. ඔයාලට පුළුවන් කැමති color එකක් දෙන්න. ඊට පස්සේ මම කරන්නේ මේ තියෙන මගේ video clip එක මට ඕන මේ
වීඩියෝ ක්ලිප් එකේ ඩුප්ලිකේට් එකක් ගන්න. ඒ කියන්නේ කොපි එකක්. ඒකට මම කරන්නේ Alt key එක press කරගෙන මගේ ඒ ලේක select කරලා drag කරනවා මෙන්න මේ විදිහට මගේ මෙන්න මේ icon set එකෙන් උඩ track එකකට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ icons ටික තවදුරටත් පේන්නේ නැහැ. ඒකට හේතුව තමයි මගේ වීඩියෝ ක්ලිප් එක උඩින් තියෙන නිසා. දැන් මම කරන්න යන්නේ මේ උඩ තියෙන වීඩියෝ ක්ලිප් එකේ background එක remove කරනවා. ඒ කියන්නේ මාව ඉතුරු වෙන සම්පූර්ණයෙන්ම background එක remove කරනවා. ඒ effect එක create කරන්න කලින් මතක තියාගන්න ඕන අනිවාර්යෙන්ම ඔයාලට පේනවා ඇති මගේ icons ටිකේ animations ටික මෙන්න මේ හරියින් ඉවර වෙනවා. ඉතින් ඒක නිසා මගේ animation එක මෙන්න මේ හරියෙන් ඉවර වෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ ක්ලිප් එක select කරලා Control K press කරලා ඒක cut කරගෙන මට අනවශ්‍ය part එක select කරලා delete කරගන්නවා. මම මුලත් ඒ විදිහටම කරගන්නවා මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි තව පුංචි tip එකක් මම ඔයාලට කියලා දෙන්නම්. මෙතන මගේ වීඩියෝ ලේක පොඩ්ඩක් විතර disable කරගන්නවා shift එකයි E එකයි press කරලා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ මෙන්න මේ icons ටිකක් layers ගොඩක් තියෙනවා. ඉතින් මට පුළුවන් මේක group එකක් කරගන්න. ඒකට මම කරන්නේ මේ layers ටික highlight කරලා ඊට පස්සේ layers උඩ right click කරලා මම කරන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් nest කියලා option එකක් තියෙනවා. මේක select කරනවා. select කරලා ඔයාලට පුළුවන් කැමති නමක් දෙන්න. මම මෙතන 0.1 දීලා මේ window එක okay කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති ඒ logos layers ටික තවදුරටත් ඒ තරම් ලොකු layers ටිකක් වෙන්නේ නැහැ. ඒක තනි group එකක් වෙනවා. හරි. ඊට පස්සේ මම කරන්නේ මේ clip එකත් මෙන්න මේ විදිහට පහතට ගේනවා. පහතට ගෙන නැවතත් ඒක enable කරගන්නවා shift එකයි E එකයි press කරලා. හරි ඔයාලට පේනවා ඇති logos ටික නැති වුණා. ඒකට හේතුව තමයි මේ උඩින් තියෙන අපේ වීඩියෝ ක්ලිප් එක. හරි. ඊට පස්සේ මම කරන්නේ මේ ක්ලිප් එක right click කරනවා. right click කරලා මෙන්න මේ උඩටම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා replace with after effects composition කියලා. මෙන්න මේක click කරන්න. ඊට පස්සේ after effects මේ විදිහට open වෙනවා. open වෙලා first window එක විදිහට එන්නේ අපේ මේ after effects project එක කොහෙටද save වෙන්න ඕන කියන එක අපි තෝරලා දෙන්න ඕන. ඉතින් ඒක ඔයාට මතක හිටින තැනක දෙන්න. මම නම් ගොඩක් වෙලාවට Adobe Premiere එක තියෙන location එක තමයි මේක save කරන්නේ. ඉතින් මම මෙතන අලුත් folder එකක් create කරගෙන AE01 කියලා දෙනවා. දීලා project එකට name එකක් අපිට දෙන්න පුළුවන් මෙන්න මෙතනින්. ඊට පස්සේ මෙතන save කියන button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපි අර select කරලා දුන්න clip එක After Effects වලින් open වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ එන්න After Effects වල මෙන්න මේ timeline එක තියෙන section එකට. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන අපේ video clip එක තියෙනවා. මේ clip එක double click කරන්න. හරි. ඊට පස්සේ මම එනවා composition එක තියෙන section එකට. අපි අර layer එක double click කරන්න කලින් අපිට තිබ්බේ මෙන්න මේ composition window එක විතරයි. හැබැයි අපි මේ layer එක double click කරාම ඔයාට පේනවා ඇති මෙතන අලුත් layer කියලා එකක් ඇවිල්ලා අපේ වීඩියෝ එක නැවත අලුත් window එකකින් open වෙලා තියෙනවා. ඔයා යන්න ඕන composition window එකට නෙමෙයි ඒ අලුතෙන් open වෙච්ච window එකට. හරි. ඊට පස්සේ මම කරන්නේ After Effects වල tool section එකට එනවා. මෙන්න මෙතන ඔයාට tool එකක් බලා ගන්න පුළුවන් roto brush tool කියලා. මම මේ roto brush tool එක select කරනවා. select කරාට පස්සේ ඔයාගේ mouse point එක මෙන්න මේ විදිහට change වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ roto brush එකේ size එක adjust කරගන්න පුළුවන් keyboard එකේ control key එක press කරගෙන ඔයාගේ mouse එකේ left key එක මේ විදිහට select කරලා මෙන්න මේ විදිහට උඩට පහතට drag කරන්න. උඩට drag කරාම අපේ brush එක ලොකු වෙනවා. පහතට drag කරාම අපේ brush එක පොඩි වෙනවා. ඉතින් ඔයාට කැමති විදිහකට brush එක හදාගන්න පුළුවන්. හදාගෙන ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ මේ window එකේ subject එක මොකක්ද කියලා select කරලා දෙන එක. ඉතින් ඒකට ඔයාට කරන්න තියෙන්නේ මේ විදිහට එකපාරක් click කරන්න. click කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට brush වෙනවා. මම කරන්නේ මෙන්න මේ විදිහට roughly මගේ character එක මොකක්ද කියලා මේ විදිහට highlight කරලා දෙනවා. මෙතනදී අපි අර Photoshop වල මිනිස්සෙක්ව select කරන්නේ අන්න ඒ විදිහට select කරන්න ඕන නැහැ. මිනිස්සයා ඉන්න area එක විතරක් දල වශයෙන් select කරලා දුන්නාම ඇති. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ window එකේ අපිට අවශ්‍ය විදිහට selection එක add වෙලා නැහැ. ඉතින් මේ selection එක නිවැරදි කරගන්න ඔයාට කරන්න තියෙන්නේ ඔයාට පුළුවන් mouse එකෙන් මේ window එක zoom කරගන්න scroll wheel එක කරකවලා ඒ වගේම තමයි scroll wheel එක click කරලා මේ විදිහට drag කරාම ඔයාට පේනවා ඇති අපිට ඒ window එක හෙට මෙහෙට move කරගන්න පුළුවන්. මම මේ විදිහට තව ටිකක් zoom කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ control එක press කරගෙන මේ විදිහට brush එකේ size එක adjust කරගෙන මම මෙන්න මේ විදිහට select වෙච්ච නැති section එක select කරලා දෙනවා. ඔයාලට පේනවා ඇති අපි එක click එකක් තිබ්බත් ඒක automaticallyම identify කරගෙන selection එක ලස්සනට create වෙනවා. නැවත scroll wheel එක press කරලා මේ විදිහට window එක පහතට ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට
හරි බැරි වෙලාවත් අපි හිතමු මෙන්න මේ විදිහට පිටට සිලෙක්ට් වුණොත් මොකද කරන්නේ? එහෙම සිලෙක්ට් වුණොත් ඔයාට කරන්න තියෙන්නේ කීබෝඩ් එකේ Alt key එක ප්‍රෙස් කරන්න. එතකොට ඔයාට පේනවා ඇති roto brush tool එක red color වෙනවා. ඊට පස්සේ අපිට අනවශ්‍ය area එක මෙන්න මේ විදිහට mark කරලා දෙන්න. දැන් ඔයාට පේනවා ඇති selection එකෙන් ඒ කොටස reduce වෙනවා. හරි මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ අපි හිතමු අපිට ටිකක් ෂාර්ප් රිෆයින් කරගන්න ඕන එජස් තියෙනවා කියලා. ඒකත් ඔයාට කරගන්න පුළුවන්. ඒකට ඔයාට කරන්න තියෙන්නේ නැවතත් tool section එකට එන්න. මෙතන ඔයාට මතක ඇති roto brush tool එක තියෙනවා. ඒක click කරගෙන ඉන්න. ඊට පස්සේ refine edge tool එක මෙතන බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරලා නැවතත් brush එකේ size එක ඔයාට මේ විදිහට හදා ගන්න පුළුවන්. control එක press කරගෙන mouse එක click කරලා drag කරාට පස්සේ ඊට පස්සේ අපි හිතමු මෙන්න මේ විදිහට hair එක අපිට select කරලා දෙන්න ඕනේ කියලා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් hair එක select කරලා දෙන්න. ඔයාලට පේනවා ඇති මෙතන කළු පාට section එකක් සහ සුදු පාට section එකක් විදිහට කොටස් දෙකක් එනවා. සුදු පාට section එකේ තියෙන්නේ select වෙච්ච area එක. කළු පාට section එකේ තියෙන්නේ select වෙලා නැති area එක. හරි මේ විදිහට selection එක complete කරගෙන නැවත ඔයාට කරන්න තියෙන්නේ එන්න composition window එකට. දැන් ඔයාට පේනවා ඇති අපේ background එක සම්පූර්ණයෙන්ම remove වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ timeline එක pre-render එකක් කරගන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ space bar එක press කරලා මේක play වෙන්න දෙන්න. ඉතින් play වෙන්න දෙදී අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයාගේ composition එකේ quality එක මෙතන full නම් තියෙන්නේ. ටිකක් අඩු quality එකක් දාගන්න. මොකද machine එකේ performance මදි නම් මේ process එකට සෑහෙන ටිකක් ලොකු වෙලාවක් යනවා. මම මෙතන quarter කියන එක දාගන්නවා. ඊට පස්සේ මම මේක play කරලා බලනවා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ keyboard එකේ control එකයි S එකයි press කරලා මේක save කරගන්න. save කරගෙන After Effects එක minimize කරගන්න. minimize කරගෙන එන්න Adobe Premiere එකට. ඔයාලට පේනවා ඇති මේ red color වෙලා තියෙන්නේ අර අපි After Effects වලින් edit කරගත්ත clip එක. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ timeline එකත් මෙතන ටිකක් red color වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ process එක ටිකක් විතර heavy. ඉතින් ඔයා නැවත After Effects එක open කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඔයාගේ background removing එක process වෙනවා. ඉතින් මේ process එක ටිකක් විතර ඉවර වෙනකන් ඉන්න. ඊට පස්සේ තමයි අපිට Adobe Premiere වල මේක live preview එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට live preview එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ එකේ background එක remove වෙලා අපේ icons ටික මට පිටිපස්සෙන් තමයි appear වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට මෙතන පේනවා ඇති අපේ After Effects composition එක Adobe Premiere එකට import වෙලා තියෙනවා. Adobe Premiere වල ඔයා මේ create කරගත්ත එක smoothly play වෙනවා නම් තවදුරටත් Adobe After Effects එක open කරගෙන ඉන්න ඕන නැහැ. ඔයාලට පුළුවන් මේ project එක Control S press කරලා save කරලා Adobe After Effects එක සම්පූර්ණයෙන්ම close කරගන්න. ඔයාලට පේනවා ඇති මේක close කරගත්තත් අපේ effect එකට කිසිම හානියක් වෙලා නැහැ. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේ විදිහේ effect එකක් ගොඩක් ලේසියෙන් Adobe After Effects වල create කරලා ඒක Adobe Premiere වලට link කරගෙන ඔයාගේ edit එක කරන්න. මේ විදිහට logos text විතරක් නෙමෙයි ඔයාලට සම්පූර්ණයෙන්ම ඔයාගේ video background එක remove කරගන්නත් පුළුවන් මේ technique එක පාවිච්චි කරලා. ඉතින් මම විශ්වාස කරනවා අද ටියුටෝරියල් එක ගොඩක් ඉන්ටරෙස්ටිං වෙන්න ඇති. ඉතින් Creative Art Elite YouTube channel එක subscribe කරලා තියාගත්තොත් ඔයාලට හැකියාව තියෙනවා Canva ගැන මුල ඉඳන්ම follow කරන්න. ඉතින් Canva කියන්නේ අපිට Adobe Photoshop වගේ softwares අවශ්‍ය නැහැ. අපිට අවශ්‍ය කරන අපේ product post එකක් නැත්නම් පොඩි video එකක් මේ වගේ දේවල් ගොඩක් පහසුවෙන් edit කරගන්න පුළුවන් tool එකක් තමයි Canva කියන්නේ. ඉතින් ඒ ගැන මම basic ඉඳලා කතා කරනවා. ඒ වගේම තමයි CapCut video edit එක. මේක desktop සහ mobile versions දෙකක්ම අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි content creatorsලා අතරේ ගොඩක් ජනප්‍රිය tool එකක් තමයි CapCut කියන්නේ. ඉතින් මේ ගැනත් මම කතා කරන්න පටන් අරගෙන තියෙනවා. ඒ වගේම තමයි Adobe After Effects basic video series එකක් follow කරන්න කියලා හැමෝටම මතක් කරනවා. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටිෆන් අන්ඩර්ස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්.